මේ ලෝකයේ මිනිසුන් වර්ග දෙකක් ඉන්නවලු. එක කොටසක් තමයි වැඩ කරන මිනිසුන්. අනිත් කොටස තමයි ලකුණු දාගන්න මිනිසුන්. තරංගයේ තියෙන්නේ වැඩ කරන මිනිසුන් අතර නෙවෙයිලු, ලකුණු දාගන්න මිනිසුන් අතරයි. කතාව ඇත්ත නේද? හිත කියලා කියන්නේ මහ පුදුමාකාර තැනක් කියනෝනේ. අපේ සිතට පුදුමාකාර වූ බලයක් තියෙනවා. සිත පිළිබඳව ඉතාමත් පුළුල් විග්‍රහයක් කරපු ශ්‍රේෂ්ඨ විද්‍යාඥයෙක් විදිහට අපිට හඳුනන්නට පුළුවන් බුදුරජාණන් වහන්සේ. ඊට පසු කාලීනව බටහිර විද්‍යාඥයන් විසින් මේ බටහිර මනෝවිද්‍යාව තුළින් බොහෝ විග්‍රහ කිරීම කර අපේ මනස පිළිබඳව, අපේ සිතිවිලි පිළිබඳව. ඒ කොහොම වුණත් සිතිවිලි යහපත් ලෙස මෙහෙවන්න පුළුවන් නම් අපට කළ නොහැක්කක් නොමැත කියලා කියන්න පුළුවන්. කොහොම වුණත් ඔබේ සිතිවිලි වලට නිවැරදි ඉලක්කයන් සහිතව ඉදිරියට යන්නට නිරන්තරයෙන්ම අපි අත්වලක් සපයනවා. සුබ දවසක් විශේෂාංගෙන්. ඉතින් පමා නොවී අපි අදත් සූදානම් ඔබේ ජීවිතයට තවදුරටත් අත්වලක් වන්නට මේ විදිහට. මිනිසෙකුගේ සිතේ ප්‍රධාන කොටස් තුනක් තියෙනවා. උඩුහිත, යටිහිත, ඒ වගේම සුපහන් සිත. උඩුහිතත් නිරන්තරයෙන්ම අපි හිතමින් ඉන්න සිතුවිලි ඇති වෙන ජනනය කරන සිත තමයි උඩුසිත. මේ උඩුසිත හිතන දේ අහගෙන ඉන්න, ළඟින්ම අහගෙන ඉන්න කෙනා තමයි යටිහිත. යටිහිතේ විශ්වාසය වෙනසෙන්න උඩුහිත හිතන දේවල් බලපානවා. සුපහන් සිත ඊට වැඩිය හුඟක් වෙනස්. සුපහන් සිත තමයි විශ්වයත් එක්ක ගනුදෙනු කරන සිත. හැබැයි සුපහන් සිතට විශ්වයත් එක්ක ගනුදෙනු කරන්න පුළුවන්කම හම්බ වෙන්නේ ජංගම දුරකථනය පාවිච්චි කරන විදිහට නෙමෙයි. ඒක පාවිච්චි කරන්න පුළුවන්න්නේ පොලිස් නිලධාරීන් ගාව තියෙන වෝකිටෝකි යන්ත්‍රයක් වගේ. ඒ කියන්නේ වෝකිටෝකි යන්ත්‍රය අපි ප්‍රෙස් කරගෙන කතා කරොත් විතරයි අනිත් අයට ප්‍රක්ෂේපණය කරන්න පුළුවන්. ඒ වගේම අනිත් කියන දේ, අනිත් අය කියන දේ අහන්න නම් අපි නිහඬ වෙලා ඉන්න ඕනේ. අපේ සිතුවිලි මෙන්න මේ වගේ. එක වතාවක සිතුවිලි දහස් ගාණක් එන්න පුළුවන්. එක මිනිසෙකුගේ දවසක් තුල සිතුවිලි 60,000ක් පමණ ජනිතේ වෙනවා. මේ සිතුවිලි මේ තරමට ජනනය වෙන්න වෙන්න ඒකත් එක්ක අපිට යම්කිසි අවාසියක් සිද්ධ වෙනවා. ඒ අවාසිය තමයි සුපහන් සිතට විශ්වයේ තියෙන ශක්තිය ලබා ගන්න තියෙන අවස්ථාවන් අපි අහිමි කරලා දානවා. හැබැයි කෙනෙක් භවනාවක් කරනකොට තමන්ගේ සිතුවිලි ඒකාත්මික කරගන්නකොට අර විශ්වයෙන් ලැබෙන ශක්තිය, සුපහන් සිතට ලැබෙන අපූරු ප්‍රබෝධමත් ශක්තිය සහ සන්නිවේදනය මේ නවත්තා දමන සිතුවිලි අඩු කරගන්න පුළුවන් කමක් හම් වෙනවා. මේ සිතුවිලි ප්‍රමාණය නිසාම අර ලැබෙන ශක්තිය ලැබෙන්නේ නැහැ. එහෙනම් මේක ජයගන්න පුළුවන් කොහොමද? ජයගන්න පුළුවන් එකම එක විදියකට විතරයි. ඒ තමයි සුපහන් සිත ගනුදෙනු කරන්න නම් සිතුවිලි අවම කරගන්න. ඔබට කාලසටහනක් තියෙන දවස පුරාවටම ඔබට ප්‍රශ්න ගැන හිතන්න වද වෙන්න වෙනම වෙලාවක් නෑ නේද? ඔබ ඒ ප්‍රශ්න ගැන හිතන එක, වද වෙන එක දවස පුරාවටම කරන කෙනෙක් නම් ඒකට යම්කිසි කාලයක් වෙන් කරන්න. මම නම් වෙන් කරන්නේ දවාලේ 2 ඉඳලා 4 වෙනකල්. මේ වගේ පුංචි කාලයක් වෙන් කරයින් පස්සේ ඊට අමතරව පිටින් හිතන හැම අවස්ථාවකදීම හිතන්න නෑ ඔක ගැන හිතන්න තියෙන හෙට හවස දෙකට. ඒ වෙලේ විතරක් හිතන්න. ඔබට දැනේවි ඔබේ සිතුවිලි ඉතාමත්ම අල්ප වෙනවා කියලා. විශ්වයේ තියෙන ප්‍රබල විශේෂක්තියින් ඔබ තුළට ලැබෙනකොට ඒ ප්‍රබෝධමත් ශක්තිය ඔබට ලබා ගන්න පුළුවන් වෙනවයි කියලා. ඕනෙම යන්ත්‍රයක් වුණත්, වාහනයක් වුණත් කලට වෙලාවට නඩත්තු කරන්න අවශ්‍යයි. අපේ ශරීරයත් හරියට මේ වගේ වටිනා යන්ත්‍රයක්. මේ ශරීරය කලට වෙලාවට නඩත්තු කරේ නැතිනම් කරදර විඳින්න වෙන්නේ අපිටමයි. අපි ගැන අපිම කතා කරන පහන්දුර වෛද්‍ය සායනය දැන් ඔබ වෙනුවෙන් සූදානම්. සුබ උදෑසනක් වේවා. අදත් සුපුරුදු පරිදි පහන්දුර වෛද්‍ය සාකච්ඡාවත් සමග සම්බන්ධ වී සිටින ඔබට. ඔබ දන්නවා පසුගිය වැඩසටහන කීපයක් ඔස්සේ අප සාකච්ඡා කරමින් පැමිණියා විශේෂයෙන් සබ්වර්ට රිසර්ච් නැත්නම් මද සරු භාවය කියන මාතෘකාව පිළිබඳව. එහිදී පසුගිය වැඩසටහන කීපයකදී අප ඔබ දැනුවත් කළා ඔබට ස්වාභාවිකව දරුවෙකු නොලැබීමේ කිසියම් අපහසුතාවකින් පෙළෙනවා නම් දරුවෙකු ලබා ගැනීම සඳහා පවතින විවිධාකාරයේ ක්‍රමවේදයන් පිළිබඳව. අද දින අප බලාපොරොත්තු වෙන අපගේ සාකච්ඡාව එහෙන් ඔබට නැගෙන යන්න. අදත් සුපුරුදු පරිදි අපහා එක්වනවා කල්ල විද්‍යාව පිළිබඳව විශේෂඥ වෛද්‍ය H රත්නායක වෛද්‍යතුමා. වෛද්‍යතුමා සුබ උදෑසනක්. සුබ උදෑසනක්.
මොයිතුම අප පසුගිය දිනේ තුල සාකච්ඡා කළා විශේෂයෙන්ම දරුවෙකු නොලැබෙන කෙනෙකුට දරුවෙකු ලබා ගැනීම සඳහා පවතින ප්‍රතිකාර ක්‍රම පිළිබඳව. කෙනෙකුට ගැටලුවක් ඇතිවන්න පුළුවන් මෙව ප්‍රතිකාර ක්‍රම 100%ක් සාර්ථක වෙනවා නම් ඕනෑම කෙනෙකුට දරුවෙකු අනිවාර්යයෙන්ම සිටිය යුතුයි කියලා. ඉතින් මොයිතුමනේ අප සඳහන් කරමු මෙම ප්‍රතිකාර ක්‍රම කෙසේද සාර්ථකන්නේ. කෙනෙක් සිටමද මෙවැනි ප්‍රතිකාර ක්‍රම උපයෝගී කරගන්නට නොහැකි. අප සාකච්ඡා ඒ ඔසේ ඉදිරියට ගියාම එතකොට දැන් මේ ප්‍රතිකාර ක්‍රම ගත්තොතින් සිර 100 සාර්ථක ක්‍රමයක් කොහෙවත් හොයාගෙන නැහැ. එහෙම ක්‍රමයක් නැහැ. නමුත් ඒ ප්‍රතිකාර කිරීම නිසා සාර්ථක වෙන්න පුළුවන් යම් ප්‍රතිශතයක් ප්‍රමාණයක් තියෙනවා. සාර්ථක වෙන ප්‍රතිශතය රඳාපවතින සාධක ගොඩක් තියෙනවා. يعني මේ කාන්තාවගේ තත්ත්වයේ පුරුෂයාගේ තත්ත්වයේ ශුක්‍රාණුවල තියෙන තත්ත්වය ඒ වගේම ඩිම්බ සෛල කොච්චර හොඳයිද නැත්නම් ගර්භාෂයේ ඇතුල් බිත්තිය කොච්චර හොඳයිද ඒ කාන්තාවගේ හෝමෝන මට්ටම ඒ ඔක්කොම සාධක බලපානා මේ සාර්ථකත්වය කොච්චරද කියලා කියන්නේ. ඉතින් ඒ නිසා 100%ක් හරියන ක්‍රමයක් හොයාගෙන නැහැ. ඉතින් ඔය ක්‍රම ඔක්කොම කරලා හරියන්න පුළුවන් උපරිම වගේ යන්න පුළුවන් 70%ක් වගේ තමයි උපරිම සාර්ථකත්වයක් ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම හේතුවක් හොයාගෙන නැහැ සමහර අයගේ ඇයි සාර්ථක වෙන්නේ නැත්තේ කියලා. වෛතුම්මා කැමති විශේෂ අවස්ථාවකට ලැබෙන්නට අප සඳහන් කරමු පිරිමි කෙනෙකුට ශුක්‍රාණු සෑදීමේ කිසියම් අපහසුතාවයක් පැමිණෙන ශුක්‍රාණු ප්‍රමාණයෙහි ඉතාමත්ම මද බවකින් පෙළෙනවා නම් එවැනි කෙනෙකු කුමද කළ යුතු ඊළඟ පියවර කුමක්ද ඔහුගේ? ශුක්‍රාණු එළියට පිටවෙන්නේ නැති කෙනෙක් එහෙම නැත්නම් ඉතා සුළු වශයෙන් ශුක්‍රාණු සෛල පිටවෙන කෙනෙක් වුණොත් ඒ පුද්ගලයාගේ ශුක්‍රාණු ගන්න පුළුවන් ඒ ශුක්‍රාණු නිෂ්පාදනය වෙන තැනින් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට නීඩල් එකකින් ඒ කියන්නේ සිරින්ජ් එකකින් අපිට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ශුක්‍රාණු ගමන් කරන මාර්ගයේ කොහේ හරි තැනකින් ශුක්‍රාණු ගන්න පුළුවන්. හැබැයි මේ ගන්න ශුක්‍රාණු පාවිච්චි කරන්න ඕන තාක්ෂණයත් එක්ක එහෙම නැත්නම් සාමාන්‍යයෙන් තැන්පත් කිරීමක් වගේ IUI වගේ එකක් කරන්න බෑ. ඒකදී අපි නලදරු ක්‍රමයකට යන්න වෙනවා. අනිවාර්යයෙන් මේක IVF ICSI කියන අවස්ථාවට යන්න වෙනවා. ඒ කියන්නේ නලදරු ක්‍රමේ උපරිම තාක්ෂණය පාවිච්චි කරන්න වෙනවා. මේ ශුක්‍රාණු එක දෙකක් තියෙන එකක් දෙකක් තියෙන අය එහෙම නැත්නම් ශුක්‍රාණු ගමන් කරන මාර්ගයෙන් හෝ ශුක්‍රාණු හැදෙන තැනින් අපි ගත්තත් ඇස්පිරේට් කරලා එක්කෝ ශුක්‍රාණු සෛල කීපයක් ගත්තොත් ඒතර අපි ICSI තාක්ෂණය අනිවාර්යෙන් පාවිච්චි කරන්න වෙනවා. එහෙම නැති අවස්ථාවක් තියෙන අපි මේ පුරුෂයාගේ ශුක්‍රාණු ඇත්තෙම නැත්නම් අපිට ගන්න විදිහකුත් නැත්නම් අපිට ශුක්‍රාණු ඩෝන කෙනෙක් කියන්නේ දායකගෙන් ශුක්‍රාණු අරගෙන අපිට පුළුවන් එක්කෝ IUI අවස්ථාවට යන්න පුළුවන් එහෙම නැත්නම් IVF අවස්ථාවට යන්න පුළුවන්. එතනදී ශුක්‍රාණු දායකයෙක්ගෙන් ගන්නකොට ශුක්‍රාණු බැංකුවක එහෙම නැත්නම් ශුක්‍රාණු අපි ආරක්ෂා කරලා තියෙන විශේෂ තත්ත්වයක් වල අපි එක ශුක්‍රාණු අරගෙන මාස 3ක් වගේ කාලයක් ඒක තියලා ඉවරලා ඊට පස්සේ අපි ආයේ ශුක්‍රාණු දායකයාගේ රුධිර පරීක්ෂණ කරලා ඉවරලා ඒ පවුල කැමති නම් ඒ යුගල කැමති නම් ශුක්‍රාණු ලබා ගන්න ඒ කාන්තාවට අපි කෘත්‍රිම සිංසනය එහෙම නැත්නම් IUI තාක්ෂණයෙන් අපි මේ දරුවෙක් ලබා ගන්න උදව් කරනවා. අප දන්නවා අපගේ වැඩසටහනත් සමග එකතු වී සිටින ඔබ විවිධාකාරයේ බැංකු ගැන අසහිතවට සැක නැහැ. නමුත් මෙහිදී අප සඳහන් කරන්නේ විශේෂිත බැංකුවක්. ස්පර්ම් බැංක්ස් එසේ නැත්නම් ශුක්‍රාණු තැන්පත් කරන්න ආව බැංකුව. වෛතුමනි අප මේ පිළිබඳව ජනතාව දෙමත් කරමු. ශුක්‍රාණු බැංකුවක් එහෙම නැත්නම් ශුක්‍රාණු තැන්පත් කරලා කියන තැනක්. ඒකින් අදහස් කරන්නේ අපි තමන්ගේම ශුක්‍රාණු තැන්පත් කරලා තියන්නත් පුළුවන්. තමන්ට යම් වෙන දවසක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි තුමු විශේෂ රැකියාවක් තියෙනවා. අපි තුමු මේ අනතුරු සහිත රැකියාවක්. ඒදී සමන්ට යම්කිසි තුවාලයක් වෙන්න පුළුවන්, හානියක් වෙන්න පුළුවන්. ඒතකොට සමන්ගේ ශුක්‍රාණු නැති වෙන්න පුළුවන්. ඒ නිසා ශුක්‍රාණු කලින් තැම්පත් කරලා අපි තුමු සාම්පල් කීපයක් ශුක්‍රාණු බැංකුවේ තැම්පත් කරලා තමන්ගේ රැකියාවට යන්න පුළුවන්. ඒතකොට යම් දවසක අවශ්‍ය වුණොත් ඒ ශුක්‍රාණු ආයේ තමන්ටම පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි තුමු ශුක්‍රාණු නැති කෙනෙකුට ශුක්‍රාණු අවශ්‍ය වුණොත් ගන්න ශුක්‍රාණු දායක බැංකුව. බැංකුවක ශුක්‍රාණු තැම්පත් කරලා තියෙනවා. ඒකෙන් ශුක්‍රාණු අරගෙන පුළුවන් මේ දරුවෙක් ලබා ගන්න. මෙහිදී මේ ශුක්‍රාණු තැන්පත් කිරීමට කරන්නේ විශේෂ තත්ත්වයන් වලදී. කියන්නේ අපි ශුක්‍රාණු සකස් කරන විශේෂ තත්ත්වයකදී සකස් කරලා අපි මේ උෂ්ණත්වය හරින අංශ 196ක උෂ්ණත්වයේදී අපි ශුක්‍රාණු තැන්පත් කරලා තියන්න පුළුවන්. ඒක ඕනම කාලයක් තියන්න පුළුවන්. ඒ නමුත් ඒ උෂ්ණත්වය පවත්වාගෙන යන්න ඕන. ඒ දායක ශුක්‍රාණු පාවිච්චි කරනවා නම් අපිට ඒ කාන්තාවට අවශ්‍ය ප්‍රතිකාර කරලා අපි දිනේ හොයාගෙන ඊට පස්සේ අපි දායක ශුක්‍රාණු වලින් අපිට පුළුවන් IUI හෝ IVF තාක්ෂණයට යන්න. මෙහිදී අපි පාවිච්චි කරනවා මේ ශුක්‍රාණු දායක ශුක්‍රාණු
තියාගන්න බැංකුවේදී ලික්විඩ් නයිට්‍රජන් කියන ද්‍රව්‍යය. ඒකෙන් තමයි ඍණ අංශක 196ක් වගේ උෂ්ණත්වයක් පහළ උෂ්ණත්ව මට්ටමක් පවත්වාගෙන යන්නේ. මේ උෂ්ණතාවයේදී ශුක්‍රාණු විනාශ වෙන්නේ ඊට අවශ්‍ය මේ ද්‍රව්‍යය ශුක්‍රාණු සමග මිශ්‍ර කරලා තමයි අපි ඒක ශුක්‍රාණු බැංකුවේ තැන්පත් කරලා තියෙන්නේ. අප දන්නවා ඕනෑම ප්‍රතිකාර ක්‍රමයකට කිසියම් සංකූලතාවයක් එසේ නැත්නම් අතුරු ආබාධයක් එන්නට පුළුවන්. අප සඳහන් කරමින් සිටියා දරුවෙකු නොමැති ඔබට දරුවෙකු ලබා ගැනීම සඳහා පවතිනව දැනට සාර්ථක මට්ටමේ පවතිනව ක්‍රියාමාර්ග දෙකක් පිළිබඳව IUI ක්‍රමය සහ IVF ක්‍රමය. ඉතින් මෛතුමා කැමති දැනගන්නට දැන් මෙම ක්‍රියාදාමයන් තුළින් කිසියම් කෙනෙකු දරුවෙකු ලබා ගැනීමට යන අවස්ථාවේදී යම් සංකූලතාවයකට යම් අපහසුතාවයකට මුහුණ දීමේ කිසියම් ප්‍රවණතාවකුත් තිබෙනවද? දැන් ඕන වෛද්‍ය ක්‍රම ප්‍රතිකාර ක්‍රමයකදී සංකූලතාවයන් එන්නට පුළුවන්. ඒ වගේ මේ IVF තාක්ෂණයක IUI තාක්ෂණයේ ඒ ක්‍රමවලත් මේ එන්න පුළුවන් මේ සංකූලතාවයන්. ඉතින් අපි මේ IUI කරන අවස්ථාව හෝ IVF ICSI කරන අවස්ථාව ඒ හැම අවස්ථාවකම වගේ අපි ඩිම්බ සෛල වැඩිපුර හැදෙන්න අපි ප්‍රතිකාර කරනවා. එතනදී යම් හේතුවක් නිසා කියන්නේ අපි දෙන ලබා දෙන ප්‍රතිකාර නිසා සමහරට අනවශ්‍ය ප්‍රමාණයට ඩිම්බ නිෂ්පාදනය වෙන්න පුළුවන්. ඒකට හයිපර් ස්ටිමියුලේෂන් කියලා ඒ අවස්ථාවට කියනවා. මෙහිදී අති විශාල විදියට හෝමෝන ඒ කාන්තාවගේ වැඩි වෙනවා. ඒ නිසා මොකද වෙන්නේ? එයාගේ ශරීරයේ අභ්‍යන්තර අවයව වලට හානියක් වෙන්න පුළුවන්. ඒ වගේම ඒක ජීවිතය තර්ජනයක් වෙන්න පුළුවන් අවස්ථාවක්. මේක IUI අවස්ථාව වෙන්න පුළුවන්. වැඩි වශයෙන් දකින්න පුළුවන් IVF අවස්ථාවේදී මේ එන්න පුළුවන් හැකියාව අවස්ථාව ගොඩක් වැඩි සාමාන්‍ය IVF අවස්ථාවට වඩා. ඒක හේතුව අපි ඩිම්බ සෛල වැඩිපුර හදා ගන්න අපි 8ක් හෝ 6ක් 10ක් ඒ වගේ වැඩි සංඛ්‍යාවක් හදා ගන්න අපි හෝමෝන ඉන්ජෙක්ෂන් දින කීපයක් දෙනවා. ඒ නිසා ඩිම්බ සෛල වැඩිපුර හැදෙන්න පුළුවන්. මේ මෙතනදී අපි ඩිම්බ සෛල හැදෙන එක අපි පාලනය කරනවා. අපි කියන කන්ට්‍රෝල් හයිපර් ස්ටිමියුලේෂන් කියලා. ඉතින් අපි විතර හැදෙන සංඛ්‍යාව අපි වැඩිවෙන් හදනවා. හැබැයි ඒක ප්‍රවේශමෙන් කරන්නේ මේ සංකෘතතාවයක් එන්න තියෙන. මේ සංකෘතතාවයන් බහුලව දකින්න හම්බෙන්නේ නැහැ. සංකෘතතාවයන් ඉතා කලාතුරකින් තමයි දකින්න හම්බෙන්නේ. ඊට පස්සේ අපි IVF හරි IVF එක්ක ICSI තාක්ෂණයෙන් පස්සේ අපි කලල තැන්පත් කිරීමක් සිදු කරනවා. කලල දැන් සමහර රටවල කලල තැන්පත් කිරීම කරන්නේ එක කලලයක් ගොඩක් වෙලාවට තැන්පත් කරන්නේ. හේතුව වැඩිපුර දරුවන් බිහි වෙන එක අඩු කරන්න. ඒක ගැප් ගැනීමේදී එක්කෝ දෙන්න එක්කෝ තුන් දෙනෙක් වගේ වැඩි සංඛ්‍යාවක් හැදෙන්න පුළුවන්. ඒක වළක්වන්න ඒගොල්ලෝ කරන්නේ එක කලලයක් තැන්පත් කරන එක කරන්නේ. නමුත් ඒ වගේම බොහෝ රටවල එක්ක අපේ රටේ කලල තැන්පත් කිරීමේදී වයස බලලා කලල තත්ත්වයන් බලලා කලල එකකට වඩා වැඩි සංඛ්‍යාවක් ගර්භාෂයේ තැන්පත් කරන්න පුළුවන්. මේ අවස්ථාවේදී මොකද වෙන්නේ? සමහරට එක දරුවෙකුට වඩා වැඩි සංඛ්‍යාවක් නියුණු ඒ වගේ දරුවන් සංඛ්‍යාව වැඩි සංඛ්‍යාව හැදෙන්න පුළුවන්. ඒකත් එක දරුවාගේ පැත්තේ කියන්නේ ගර්භාෂයේ ඉන්න දරුවාගේ පැත්තනොත් ඒක සංකූලතාවයක් වෙන්න පුළුවන්. ඒ වගේම අවදානමක් වෙන්න පුළුවන්. ඒ වගේම මවටත් අවදානමක් වෙන්න පුළුවන්. විශේෂයෙන්ම දරුවෙක් එක කාලයකට වඩා වැඩි සංඛ්‍යාවක් හැදෙනවා නම් කලින් ඉපදෙන්න පුළුවන්. ඒ කියන්නේ නියම මාස ගන්න කලින් ඉපදෙන්න පුළුවන්. බර අඩු බබාලා ඉපදෙන්න පුළුවන්. ඒ වගේ වෙන වෙන දරුවාගේ ආබාධ ඇති වෙන්න පුළුවන්. ඒ වගේම අම්මගේ පැත්තෙන් ගත්තත් අම්මටත් ඒක ඉතා අපහසු තත්ත්වයක්. සඳහන් කරමින් සිටි එක් කරුණක් තමයි විශේෂයෙන්ම ශුක්‍රාණු නිෂ්පාදනය වන්නේම නැතිනම් අප කෙනෙකුගේ ශුක්‍රාණු ලබාගෙන ඉස්සෙන් තමයි දායකයෙකුගේ ශුක්‍රාණු ලබාගෙන තවත් කෙනෙකුට දෙන්න පුළුවන් කියන කාරණා. මම කැමති මේ අවතර දැනගන්න විශේෂයෙන්ම කාන්තාවකගේ වයස වැඩි අවස්ථාවක වන්න පුළුවන්. ඉස්සෙන් තමයි ඩිම්බවල කිසියම් වූ තද බල ගැටලුවක් පවතින අවස්ථාවක වෙනත් කෙනෙකුගෙන් ඩිම්බ ලබා ගැනීමක් ඩිම්බ පරිත්‍යාගශීලීකුවෙන් ඩිම්බ ලබා ගැනීමකුත් සිදු කරනවා. ඒ පිළිබඳව අප දැනුවත් කරමු. දැන් ඩිම්බ සංඛ්‍යාව මම කලින් කිව්වා වගේ හදා පවතිනවා ඒ කාන්තාවගේ වයස අනුව. ඒ වගේම මේ කාන්තාවගේ තියෙන සෞඛ්‍ය තත්ත්වන ඩිම්බ කොච්චර තියෙනවද නැද්ද කියලා. අපි දැන් ඩිම්බ අඩු කෙනෙක් නම් එක්කෝ වයස නිසා ඩිම්බ අඩු වෙලා එක්කෝ මෙනියම් රෝගී අවස්ථාව නිසා ඩිම්බ සංඛ්‍යාව අඩු වෙලා නම් අපිට යාට ඩිම්බ දායකයෙක්ගේ ඩිම්බ ලබා ගන්න පුළුවන්. ඒක ඩිම්බ දායකයෙක් ඉන්න ඕන. ඒ වගේම දැන් ඒ කාන්තාවගේ අපිතුමු ජානමය හේතුව නිසා ඒ කාන්තාවගේ ඩිම්බ හොඳ තත්ත්වෙන් නැත්නම් ඒ දායකයෙක්ගෙන් ඩිම්බ ලබා ගන්න පුළුවන්. ඒදී දායක ඒ කාන්තාව දායක කාන්තාවට අවශ්‍ය ප්‍රතිකාර කළ ඩිම්බ වැඩිපුර හදා ගන්න අර සාමාන්‍ය IVF එකේදී කරනවා වගේම ඩිම්බ වැඩිපුර හදා ගන්න. ඊට පස්සේ ඩිම්බ එළියට අරගෙන IVF තාක්ෂණය හරි IVF ICSI තාක්ෂණය හරි කරලා අපි කලල හදලා අපි අවශ්‍ය කාන්තාවට අපි ඒක ගර්භාෂයේ තැන්පත් කරනවා. ඒක සාමාන්‍ය IVF එකක් වගේම තමයි. නමුත් ඒකෙන් ඩිම්බ ලබා ගන්නෙ පිට කෙනෙක්ගෙන්. වෙන කෙනෙක්ගෙන් ලබා ගන්න. ඒ ඩිම්බ දෙන කෙනා නිරෝගී වෙන්නත් ඕනේ. ඒ වගේම අවුරුදු
තිස්පාට වඩා අඩු වෙන්න ඕන. තිස්පාට වඩා වැඩි වුණා වුණොතින් ඒ ඩිම්බ සෛල එච්චර හොඳ තත්ත්වයක් නැහැ. එහෙම නැත්නම් හැදෙන කල්ල හොඳ තත්ත්වයක් නැති වෙන්න පුළුවන්. ඒ නිසා නිරෝගී අවුරුදු 35ට අඩු හොඳ ඩිම්බ සෛල තියෙන කෙනෙක්ගෙන් ගන්න පුළුවන් දායකයෙක් විදිහට ලබා ගන්න පුළුවන් ඩිම්බ සෛල. වෛද්‍යතුමනි අප දන්නවා ගර්භණී සමය කියන්නේ විශේෂයෙන්ම කාන්තාවගේ ජීවිතය පසු කරගෙන යන විශේෂ සමයක්. අප ස්වාභාවික ක්‍රමෙන් හෝ එසේ නැත්නම් මේ IVF ක්‍රමෙන් ගර්භණී අවස්ථාවකට පත්වුවොත් ගර්භණී මවකට ඇතිවන ගැටලුවක් තමයි මේ කිසියම් විශේෂිත තත්ත්වයක්ද සාමාන්‍ය තත්ත්වයෙන් වෙනස් වන්නක්ද තමන් ඊට වඩා ප්‍රවේශම් විය යුතුයිද විවිධාකාර ගැටලු ඇතිවන්න පුළුවන්. අප සඳහන් කරමු සාමාන්‍ය ගර්භණී භාවය සහ එසේ නැත්නම් IVF ක්‍රමය යොදාගැනීමේ පසුව ගර්භණී තත්ත්වයට පත්වීමෙන් කිසියම් වෙනසකට කාන්තාව පත්වනවාද කියන කාරණා. දැන් සාමාන්‍ය ගර්භණී අවස්ථාවක් වුණොත් අපි තුමු IVF හෝ තාක්ෂණයේ ඉක්සි තාක්ෂණ නැතුව සාමාන්‍ය ගර්භණී වුණොත් ඒ කාන්තාවට ගබ්සාවීමක් හෝ අනිත් සංකූලතාවයන් එන්න පුළුවන්. ඒ වගේම ඒ ඉක්සි තාක්ෂණ හෝ IVF තාක්ෂණ නිසා ගැබ් ගැනීමක් සිදු වුණොත් ඒකෙදිත් ඒ වගේම සංකූලතාවයන් එන්න පුළුවන්. ඒ කියන්නේ ගබ්සාව වෙන්න පුළුවන්. ඒ වගේම ඒ කාන්තාවට යම් යම් ආබාධ ඇති වෙන්න පුළුවන්. ඒ සාමාන්‍ය ගර්භයේදී වෙන දේවල්ම වෙන්න පුළුවන්. නමුත් මේ IVF තාක්ෂණයේදී අපි ඉතාමත් අපහසුවෙන් මේ ගැබ් ගැනීම සිදු කරගත්ත නිසා අපි විශේෂයෙන් බලා ගැනීමක් කරනවා. එහිදී කරන්නේ අවශ්‍ය මේ හෝමෝන වර්ග අපිට පිටින් ඒ කාන්තාවට ලබා දෙනවා. හේතුව ගබ්සාවීමක් යම් දුරකට හෝ වළක්ව ගන්න පුළුවන් කියලා හිතලා ඒකට විශේෂ ප්‍රතිකාරකම අපි පළවෙනි මාසයක් වගේ කාලෙදී අපි ලබා දෙනවා. ඒ කියන්නේ වැඩියම කරන්නේ ඒකෙදී හෝමෝන ද්‍රව්‍ය ලබා දෙනවා. හෝමෝන කාන්තාවට ලබා දෙනවා මේ ගැබ්සවීමකින් යම් දුරකට වල කියන. ඒ අර සාමාන්‍ය IVF තාක්ෂණයේදී ගැබ් ගැනීමයි සාමාන්‍ය ගැබ් ගැනීමේදී ඇතිව සංකූලතාවයන් බොහෝ විට එකම වගේ තමයි තියෙන්නේ. අපගේ වැඩසටහන නරඹමින් සිටින ඔබ ඇතැම් විට සෆර්ටිලිටි එසේ නැත්තම් මද සරුභාවය නිසාම විවිධාකාරයේ පරීක්ෂණ ක්‍රම වලට මේ වන විට යොමු වී සිටින කෙනෙකු වන්ට පුළුවන්. ඔබගේ ඊළඟ විසඳුම තවත් කෙනෙකුගෙන් ඩිම්බ ලබා ගැනීම එසේ නැත්නම් තවත් කෙනෙකුගෙන් ශුක්‍රාණු ලබා ගැනීම කියන තැනට පැමිණ සිටින්නෙකු අපගේ වැඩසටහන නරඹමින් සිටවන්නට පුළුවන්. ඉතින් මෛතුමා කැමති මේ නිසාම මේ කාරණය දැනගන්න. අප තවත් කෙනෙකුගෙන් ඩිම්බ එසේ නැත්නම් ශුක්‍රාණු ලබා ගන්නවා නම් එම ලබා ගන්නා වූ පුද්ගලයා තමා එසේ ලබා ගන්නේ කාගෙන්ද එසේ නැත්නම් ලබා ගැනීමෙන් පසු එම අදාළ පුද්ගලයා තමන් කෙනෙකුට ශුක්‍රාණු ලබා දුන්නාද කියන කාරණය පිළිබඳව කිසියම් සමාජීය එසේ නැත්නම් නීතිමය අධි ගැටලු ඇතිවන්නට පුළුවන්. අප කිසිද වෛද්‍ය විද්‍යාව තුළ මෙම පරීක්ෂණ ක්‍රමවලදී මෙම ප්‍රතිකාර ක්‍රමවලදී මෙවැනි තත්ත්වයන් මගහරවා ගැනීම සඳහා ක්‍රියා කරමින් සිටිනවා. මේ වගේ කියන්නේ ඒ වගේ අවස්ථාවකදී ඇත්තට අපිට දායකින් අපි ශුක්‍රාණු ලබා දෙනවා, ඒ වගේ ඩිම්බ ලබා දෙනවා. නමුත් අපි ඒගොල්ලන්ගේ විස්තර අපි හැම වෙලාවෙම වෙන වෙනම තියා ගන්නවා. ඒ එක් එක්කෙනාගේ විස්තර තියන කවුද මේ ශුක්‍රාණු සාම්පලේ දුන්නේ, ඒ වගේ ඩිම්බ සැරේ කවුද දෙන්නේ කියලා අපි ඒක වෙනම තියා ගන්නවා. ඒගොල්ලන්ගේ විස්තර හැම කෙනාගේ වෙන වෙනම තියා ගන්නවා. නමුත් අපි ඒ විස්තර එක රහස්‍යභාවයේ රකින්නවා. ඒ කියන්නේ ඒ කාන් අපි දෙන දායකයෙකු ලබා ගන්න පුද්ගලයා දන්නේ නැහැ කොහෙන්ද ඒ සාම්පලය ලබා ගන්න. නමුත් එයා දන්නවා මේ ඩෝන සාම්පල එකක් කියලා එක්ක දායක සුපුරන්ට දන්නවා. හැබැයි කාගෙන්ද ගන්න කියලා අපි ඒක මේ ලබා ගන්නා පුද්ගලයාට කියන්නේ. නමුත් අපි යාගේ ලක්ෂණ කියන්න පුළුවන් මේ වගේ කියලා. මේ වගේ අධ්‍යාපනයක් තියෙන මේ වගේ හැඩ්‍රෝ තියෙන පුද්ගලයෙක්. නමුත් අපි කාගෙන්ද ගන්න කියලා ඒක අපි සාමාන්‍ය ප්‍රකාශ කරන්නේ නැහැ. නමුත් අපි ළඟ විස්තර හැමදේම ඒ පුද්ගලයාගේ විස්තර අපි තියාගන්න. ඒක ශුක්‍රාණු දෙන කෙනෙකුටත් එහෙමයි. ඒ වගේම ඩිම්බ ලබා දෙන කාන්තාවකටත් එහෙමයි. ඒගොල්ලන්ගේ විස්තර අපි තියාගන්නවා. නමුත් අපි ඒ ටික අනෙක් අයට අපි විස්තර ලබා දෙන්නේ රහස්‍යභාවය අපි රකින්නවා මේ අවස්ථා දෙකේදීම. අද දින තුරදී පහඳුර වෛද්‍ය සාකච්ඡා තුළින් අප අවබෝධනවත් කළා. විශේෂයෙන්ම මද සරුභාවයට පත්වී සිටින ඔබට කෙසේද දරුවෙකු ලබා ගත හැකි කියා. ඒ සඳහා පවතින ප්‍රතිකාර ක්‍රම, එම ප්‍රතිකාර ක්‍රම සිදු කරන ආකාරය, ඒ සඳහා ප්‍රතිකාර ක්‍රමයකට භාජනය වීමෙන් පසු ඔබට ඇති විය හැකි සංකූලතා තිබේද, එසේ නැත්නම් එවැනි ප්‍රතිකාර ක්‍රමයකින් පසු ඔබ ගර්භණීතාවයට පත්වුවහොත් එම ගර්භය ආරක්ෂා කර ගැනීම සඳහා විශේෂිත ක්‍රියාමාර්ග අනුගමනය කළ යුතුයද ආදී කරුණු කීපයක් අද දින තුළ අවබෝධනවත් කළා. ඉතින් ඒ සඳහා සුපුරුදු පරිදි අද දිනට ඔබ දැනුවත් කිරීමට අපහා එක්වේ කල විද්‍යාව පිළිබඳ විසඤ්ඤ වෛද්‍ය එච් රත්නායක වෛද්‍යතුමා. වෛද්‍යවරුන් වලට මෙහෙම ස්තුතිය අප දැමත් කිරීම සම්බන්ධයෙන්. තව දිනකදී මේ වෙනු වැඩසටහනකින් පහන්දුරෙන් නැවත හමු වන තෙක් අද දිනේ සමුගෙන යන්න ඔබට නිරෝගීමත් දිනයක් වේවා. මේ ලෝකයේ තියෙන සුන්දරතම දේවල් අපිට ඇහෙන් දකින්නටවත් කනෙන් අහන්නටවත් බැරිලු. ඒ දේවල් අපේ හදවතට දැනෙන්න අවශ්‍යයි.
කතාව ඇත්ත නේද? අදත් සමුගන්ට කාලය ඇවිල්ලා ඔබෙන් ප්‍රාර්ථනා කරනවා සොඳුරු ජයග්‍රහී දවසක්.